අද දවසත් ඔබට ජීවමාන යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල ආශිර්වාදමත් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අලංකාර දවස. අද දවසෙත් අපි ඒ අලංකාර ආශිර්වාද වචනය අසන්නටයි සූදානම් වෙන්නේ. මා විශ්වාස කරනවා එම වචනය ඔබට ආශිර්වාදයක්ම වන්නට යනවා කියලා. හොඳයි අපි බලමු ශුද්ධ බයිබලයේ ගීතාවලිය 46 වන පරිච්ඡේදයේ 10 සහ 11 යන පද. නිශ්චලවව් මාදේවියන් වහන්සේ බව දැනගනිව්. ජාතීන් අතරේ උසස් වන්නෙමි, පොළොවේහි උසස් වන්නෙමි, සේනාවල ස්වාමින් වහන්සේ අප සමගය, යාකොබ්ගේ දෙවියන් වහන්සේ අපේ බලකොටුවය. ආමෙන්. හල්ලෙලූයා. සේනාවල ස්වාමින් වහන්සේ අප සමගය, යාකොබ්ගේ දෙවියන් වහන්සේ අපේ බලකොටුවය. ඒ ආබ්‍රහම්ගේ, ඊසාක්ගේ, යාකොබ්ගේ, මෝසෙස්ගේ, ජෝසෙප්ගේ, දානියෙල්ගේ මේ හැමෝගේම දෙවියන් වහන්සේ ඔබෙත් මගෙත් දෙවියන් වහන්සේ. ඒ සේනාවල දෙවිඳුන් නිරන්තරයෙන්ම අප සමග ඉන්නවා. යාකොබ්ගේ දෙවියන් වහන්සේ අපේ බලකොටුව වෙනවා නේද? එතකොට වචනේ කියනවා නිශ්චලවව් මා දෙවියන් වහන්සේ බව දැනගනිව්. නිශ්චල වෙන්න මම දෙවියන් වහන්සේ බව ඔබ දැනගන්න අවශ්‍යයි. ජාතින් අතරේ මං උසස්, පොළවේහිද මං උසස්. ඒ වුණාට අපිට කිසිම නිශ්චලභාවයක් නැහැ, රැඳී සිටීමක් නැහැ නේද? අපි නිතරම නලංගු වෙනවා, නලංගු වෙනවා. අයියෝ මට මොකද මෙහෙම වුනේ, අයියෝ ඇයි මේක මටම වෙන්නේ, අයියෝ මොකද්ද මේ වෙලා තියෙන්නේ, මට විතරක් මෙහෙම වුනේ ඇයි, අනේ ස්වාමීනි, අනේ ස්වාමීනි, මෙහෙමයි ස්වාමීනි, එහෙමයි ස්වාමීනි, අනේ ස්වාමීනි, ඒක වුනේ නැහැ, එයාට තියෙනවා ස්වාමීනි, මට නැහැ ස්වාමීනි, ස්වාමීනි, ස්වාමීනි කිය කිය අපි දහස්සකුත් කාරණා උන්වහන්සේ ඉදිරියේ තබනවා. හැබැයි උන්වහන්සේ කියනවා නුඹගේ බර මට බාර දෙන්න, මම නුඹට සහනය දෙනවා. ඒක මතක නෑ, තොර තෝංචියක් නැතුව අපි දොඩවනවා නේද? අපි කෑකෝ ගහනවා, අපි කනස්සල්ලු වෙනවා, කෝපයටපත් වෙනවා, පාපයට වැටෙනවා. උන්වහන්සේ අද කියනවා නිශ්චල වෙන්න. ඔබටත් මටත් කතා කරනවා, දරුවා නිශ්චල වෙන්න, මම දෙවියන් වහන්සේ බව දැනගන්න. මම දෙවියන් වහන්සේ, මම ජාතින් අතරේ උසස්, මම පොළවේ උසස් දෙවියන් වහන්සේ, මම සේනාවල ස්වාමීන් වහන්සේ, මම යාකොබ්ගේ දෙවියන් වහන්සේ. නුඹලා නිශ්චල වෙන්න, කාරණාවට උපකාරය වෙන්නේ මගෙන්. මම නමයි නුඹ සමග සිටින්නේ, මමයි නුඹව කාන්තාර ගමනෙන් එතෙර කරන්නේ. හාලලුයා. එහෙනම් ඔබයි මමයි නිශ්චල වෙන්න අවශ්‍යයි උන්වහන්සේ ඉදිරියේ. උන්වහන්සේගේ පිළිතුර දෙස ඇදහිල්ලෙන්, විශ්වාසයෙන්, බලාපොරොත්තුෙන් අපි බලාගෙන ඉන්න අවශ්‍යයි. අද දවසේ අපිට ඒක කරන්න බෑ. අපිට හරි ඉක්මනට උත්තර ඕනේ. ඒ පැත්තෙන් පණිවිඩය යවුවම මේ පැත්තෙන් උත්තරේ ඕනේ. ආමෙන්. ස්වාමීන් වහන්සේ කියනවා නිශ්චල වෙන්න, මම දෙවියන් වහන්සේ බව නුඹ දැනගන්න අවශ්‍යයි. නුඹ වෙනුවෙන් මම යමක් පොරොන්දු වුණාද, මම නුඹගේ යාඥාව ඇසුවද, මම නුඹට පිළිතුරු දෙනවා, මම නුඹගේ පොරොන්දු ඉෂ්ට කරනවා. මම දෙවියන් වහන්සේ. එහෙනම් අපි උන්වහන්සේට බාර දුන්නට පස්සේ සැක තියන්න හොඳ නැහැ, අනුමාන කරන්න හොඳ නැහැ. සේනාවල දෙවියන් වහන්සේ ගැන අපි හිඩස් තියලා බලන්න හොඳ නැහැ. යාකොබ්ගේ දෙවියන් වහන්සේ අපේ බලකොටුව කියන එක නිසක වශයෙන් අපි ඇදහිල්ලෙන් විශ්වාස කරන්න අවශ්‍යයි. උන්වහන්සේගේ මාර්ගය මාවත් අපි අනුගමනය කරන්න අවශ්‍යයි. ආමෙන්. ස්වාමීන් වහන්සේට ප්‍රශංසා වේවා. අද දවසෙත් අලංකාර වචනයක් නිශ්චලවව් මාදේවියන් වහන්සේ බව දැනගනිව්. ඔබ රැඳී සිටින්න, ස්වාමීන් වහන්සේ දෙස බලා සිටින්න, නිශ්චල වෙන්න, ඔබ කලබල වෙන්න එපා, කෙඳිරි ගන්න එපා. හැම වෙලේම අයියෝ නෑ ස්වාමීනි මේක අරක, කෙඳිරිලිගේ කෙඳිරි ගෑම් සම්පූර්ණයෙන් පහ කරලා උන්වහන්සේගේ කැමැත්ත කරන්ට උන්වහන්සේ ඔබටත් වඩාත් ආශිර්වාද කරන්ට යනවා. එසේනම් අද දවසේ සේනාවල ස්වාමීන් වහන්සේ ඔබ සමගත් මා සමගත් සිටිමින් අපි එකිනෙකාව ආශිර්වාද කරන සේක. සුබ දවසක්. යේසු පිහිටයි.